වෙබ්සයිට හදන කෙනෙක් නම් HTML ටැක්ස් ගැන දැනගෙන ඉන්න එක වැදගත් වෙනවා. HTML එහෙම නැත්නම් hypertext markup language කියන්නේ වෙබ්සයිට් හදනකොට යූස් කරන markup language එක. දැන් අපි WordPress පාවිච්චි කරනවා නම් ගොඩක් වෙලාවට cadence blocks element වගේ page build එකක් තමයි පාවිච්චි කරන්නේ අපේ pages හදාගන්න. මේ නිසා අපිට HTML code කරන්න අවශ්‍ය නැහැ manually. නමුත් අපි ඒ වගේ page build එකක් පාවිච්චි කරත් back end එකකින් ඒ අපි හදන page එකට අදාළව HTML ලියවෙනවා. මට මේ වීඩියෝ එකකින් ඔයාලට පෙන්වන්න ඕනේ ඒ නිවැරදි ස්ථාන වලට ගැලපෙන හරි ටැක්ස් පාවිච්චි කරන්න කොහොමද කියලා. මොකද ඒක ගොඩක් වැදගත් වෙනවා වගේ වෙබ්සයිට් එකේ සාර්ථකත්වයට. උදාහරණයක් විදිහට අපි මේ වෙබ් පේජ් එක ගත්තොත් මුලින්ම තියෙනවා header එක. එහෙනම් අපි header එක ලියද්දී header කියන tag එක include කරන්න ඕනේ. ඒ වගේම navigation menu එකක් තියෙනවා. එහෙනම් ඒකට navigation menu එකට අදාළ tag එක include කරන්න ඕනේ. ඊට පස්සේ තියෙනවා main section එකක්. section එක කියලා කියන්නේ එක වෙබ්සයිට් එක අපි එකට ගැලපෙන තොරතුරු එක section එකකට include කරන්නේ. උදාහරණයක් විදිහට මේ මුලින්ම තියෙන section එක. එතකොට මේ section එකට අපි section කියන tag එක include කරන්න ඕනේ. ඊළඟට මෙතනට આવත් එහෙම මේ සම්පූර්ණ area එක එක section එකක්. එතකොට ඒ මුළු area එකට අපි section tag එක දෙන්න ඕනේ. මේ වගේ වැදගත් වෙන tags කිහිපයක් තියෙනවා. මම description එකේ link එකක් දාලා තියනම් ඔයාලට වැඩි දුර කියවන්න අවශ්‍ය නම් මෙතන තියෙනවා මේ ප්‍රධාන tags කිහිපය. අපි දැන් website tag inspect කරලා බලමු මේ tags හරියට add වෙලා තියෙනවද කියලා. මම දැන් ඉන්නේ WPSinhala.com website එකේ. මම right click කරලා inspect කියන එකට එනවා මේ Google Chrome browser එකේ. ඊට පස්සේ මෙතන inspect කියන tool එක use කරලා මට පුළුවන් කැමති section එකක් inspect කරන්න. මුලින්ම අපි header එක බලමු. header එක මේ විදිහට මම select කරාම ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන header කියලා tag එකක් ඇවිල්ලා තියෙනවා. ඒ කියන්නේ මේ section එකට අපි header කියන HTML tag එක තමයි use කරලා කියන්නේ. මේකෙන් අපේ website එක scroll කරන Google වගේ search engine වලට screen readers වගේ පාවිච්චි කරනවා. විශේෂයෙන් ඇස්පෙන් නැති අය වගේ අය වෙබ්සයිට් එහෙම use කරන්නේ screen readers පාවිච්චි කරනවා. ඒ වගේ අයට මේ විදිහට නිවැරදිව tags add කරලා තියෙන එක වැදගත් වෙනවා. එයාලා ඉන්නේ වෙබ් page එකේ මොන වගේ section එකකද කියලා දැනගන්න පුළුවන් වෙනවා. ඉතින් ඒක ගොඩක් වැදගත්. ඊළඟට අපි navigation එක hover කරොත් අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ nav කියන HTML tag එක use කරලා තියෙනවා navigation menus වලට. අපි තව ටිකක් පැහැදිලි වෙන්න අපි බලමු කියන section එකක් hover කරලා. example එකක් විදිහට අපේ website එකේ hero section එක මේ විදිහට hover කරොත් ඔයාලට පේනවා section කියන HTML tag එක ඒකට add වෙලා තියෙන්නේ. දැන් මම එනවා තව වෙබ්සයිට් එකකට. මේක cadence starter template එකක්. මේකත් මම right click කරලා inspect වලට එනවා. ඊට පස්සේ මම මේ section එක hover කරොත් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන div එකක් තමයි තියෙන්නේ. section එකක් නෙමෙයි. මේක නිවැරදි ක්‍රමය නෙමෙයි. මේ විදිහට div එකක් විදිහට තියෙද්දි screen reader එකකට Google වගේ search engines වලට හොයාගන්න බෑ මේක section එකක්ද නැත්නම් වෙන මොකක් හරි විශේෂ section එකක්ද කියලා වෙබ්සයිට් එකේ. දැන් අපි බලමු cadence theme එක සහ cadence block හරහා නිර්මාණය කරපු වෙබ්සයිට් එක මේ HTML tag වෙනස් කරන්නේ කොහොමද කියලා. example එකක් විදිහට මම right click කරලා මේ site එකේ inspect වලට එනවා. ඊට පස්සේ අපි header එක inspect කරලා බලමු. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන header කියලා නිවැරදි HTML tag එක තියෙනවා. ඊළඟට අපි navigation menu එකට ගියොත් මෙතන nav කියලා අපිට navigation nav tag එක බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ නිවැරදිව තියෙනවා. හැබැයි අපි આવොත් එහෙනම් මේ පළවෙනි section එකට මෙතන තියෙන්නේ div එකක්. මේක section එකක් වෙන්න ඕනේ. නමුත් div එකක් තියෙන්නේ. මේ cadence blocks වලදී මේ sections වලට නිවැරදිව ඒ tag එක ලබා දෙන්නේ නැහැ. div කියන tag එක තමයි ලබා දෙන්නේ. හැබැයි cadence theme එකකින් header එකට navigation එකට footer එකට ඒ අදාළ නිවැරදි tags ලබා දෙනවා. ඉතින් මම පෙන්නන්නම් මේ කොහොමද කරන්නේ කියලා. sections වලට div එක වෙනුවට කොහොමද නිවැරදි HTML tag එක setup කරගන්නේ කියලා. මම මේකේ edit page කියන එකට එනවා. ඊට පස්සේ මම මෙතන list view එක අරගෙන පළවෙනි section එක මම select කරනවා. මේ row layout කියන එක ඇතුලේ තමයි පළවෙනි section එක තියෙන්නේ. මේ section කියන tag එක පාවිච්චි කරන්නේ මොනවා හරි තොරතුරු කිහිපයක් එකට එකතු වෙලා තියෙද්දි. උදාහරණයක් විදිහට මේ hero section එක මේකේ header එකක් තියෙනවා. ඒකට දාලා description එකක් තියෙනවා. buttons දෙකක් තියෙනවා. මේ ඔක්කොම එකතු වෙලා තමයි පළවෙනි section එක හැදිලා තින්නේ. එහෙනම් ඒක එක section එකක්. අපි තව ටික පහළට આવොත් එහෙම අපි බලුවොත් මේ section එක මේකේ මේ විදිහට info boxes 6ක් තියෙනවා. ඒ වගේම heading එකක් තියෙනවා. එතකොට මේ ඔක්කොම එකතු වෙලා තමයි එක section එකක් හැදලා තියෙන්නේ. එහෙනම් මේ ඔක්කොම එක part එකක එක කොටසක එකක් කියන තමයි අපි section කියන tag එක පාවිච්චි කරන්නේ. දැන් මම එනවා අපේ පළවෙනි row layout කියන section එකට මේ web page එකේ පළවෙනි section එකට. ඊට පස්සේ advanced කියන එකට එනවා. ඊට පස්සේ structure settings කියන එකට එනවා. එතකොට මෙතනින් අපිට කියන්න පුළුවන් මේ අපි දැන් select කරපු row layout කියන එක මොන HTML tag එකකටද යන්න ඕනේ කියලා. අපි දන්නා එක section එකකට යන්න ඕනේ. ඊට අමතරව මෙතන තියෙනවා header, article, main, aside, footer කියලා. මෙන්න මේවා ගැන තමයි වැදගත් වෙන්න ඕනේ. මේවා Google වගේ search engines වලින් screen readers use කරන අයට ගොඩක් වැදගත් වෙනවා. මෙන්න මේ HTML tags අපි නිවැරදිව use කරලා තියෙන එක. මෙතනදී මම ඔයාලට මේ section එක ගැන විතරක් කතා කරන්න හේතුව ගොඩක් වෙලාවට theme එකකින් හෝ page build එකකින් header එක, articles, එතකොට footer, aside වගේ ඒවා automatically assign වෙලා එන්නේ. ගොඩක් වෙලාවට මේ section කියන එක තමයි සමහර
අර බ්ලොග් එඩිටර්ස් වල සහ පේජ් බිල්ඩර්ස් වල ඔටෝමැටික්ලිම අසයින් වෙලා ඉන්නේ නැත්තේ. එක්සැම්පල් එකක් විදිහට බ්‍රික්ස් බිල්ඩර් එක වගේ පාවිච්චි කරනවා නම් ඒකේ මේ සෙක්ෂන්ස් වලටත් ගොඩක් වෙලාට ඔටෝමැටික්ලිම ඒ අදාළ සෙක්ෂන් ටැග් එක ඇඩ් වෙනවා. ඔයා යූස් කරන එලිමන්ට් වෙන්න පුළුවන්, වෙනස් පේජ් බිල්ඩර් එකක් වෙන්න පුළුවන්. මම කලින් පෙන්නපු විදිහට රයිට් ක්ලික් කරලා ඉන්ස්පෙක්ටර් වලට ගිහලා බලන්න වාගේ සෙක්ෂන්ස් වලට අදාළ හරි HTML ටැග් එක යූස් වෙලා තියෙනවද කියලා. මම මේකේ link එක description එකේ දාන්නම් ඔයාලට වැඩිදුර කියවන්න අවශ්‍ය නම්. එහෙනම් මේ වීඩියෝ එක බලුවට thank you. මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් පහලින් කමෙන්ට් කරන්න.